මේ රණසිංහ සර් ආර්ථික විද්‍යාව අවුරුද්දකට විතර පස්සේ පාඩමක් කියලා දීලා ගානක් හැදුවා බ්ලැක් බෝඩ් එකේ. ගාන හැදුවා. සර් දන්නවා මං ටිකක් පාසලේ ටිකක් ඉගෙන ගන්න උවමනාවක් තිබ්බට නොසැලකිලිමත් මේ පොඩි අඩුපාඩුවක් තියෙන ශිෂ්‍යයෙක් කියන එකත් සර් හොඳටම හඳුනාගෙන හිටියා. ඒ ගුරුවරුන්ගේ තිබ්බේ වටිනාකම ඒකයි. ගාන හදලා මගෙන් ඇහුවා මේක පෙන්නලා මේක හරද මේක බැරද කියලා. මට ඒ ගාන පිළිබඳ අවබෝධයක් තිබ්බත් බයටම කිව්වා නෑ බැර කියලා. කියපු ගමන් වන් ෂොට් කම්බුල පුරවලා එකයි හොඳ පාරක් මට අදටත් ඔය දැන් ඔය විෂයන් වෙනස් කරගෙන ගුරුවරුන්ට විනයානුකූල දේවල් උගන්වලා දුන්නට රණසිංහ සර් මට ඒ ගාපු කම්බුල් පාර මට දැනුත් පුදුම සීතලක්, පුදුම ගුණයක්, පුදුම වටිනාකමක් තියෙන්නේ මගේ ජීවිතේ අද මුල්ම වෙලා තියෙන්නේ හර සහ බැරයි. මම ව්‍යාපාරිකයෙක් වශයෙන් හර බැර, ලාභ පාඩු, අය වැය, මේකනේ කතාව.